සුබ දවසක් වේලාවනේ SL TECHY YouTube channel එකෙන් වාවෙත් අරගෙන ඉන්න Microsoft Word tutorial lesson series එකේ තවත් එක lesson එකක් එක්කයි ඔයාලත් මේක තුල ඉන්නේ. අද lesson එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම මීට කලින් lesson එකේ මම ඔයත් එක්ක කතා කරපු text wrapping feature එකේ දෙවෙනි කොටස. මම ඒ lesson එකේදී ඔයාලට කිව්වා text wrapping lesson එකේ දෙවෙනි කොටසක් මම කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් ඒ විදිහට පොරොන්දු වෙච්චි දෙවෙනි lesson එක තමයි අද මම මේ අරගෙන ආවේ ඔයගොල්ලන්ට. මේ lesson එකේ පළවෙනි කොටස ඔයා තාමත් බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එකේ link එක මම මේ වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම්. ඔයා අද lesson එක බලන්න කලින් ඒ වීඩියෝ එක ඉස්සෙල්ලා බලලා ඉන්න. මොකද ඒ lesson එකත් එක්ක අද කරන lesson එක සම්බන්ධ වෙලා තියෙන හින්දා. හොඳයි text wrapping features ගැන කතා කරද්දී මම කලින් lesson එකේදී කතා කරා යාළුවනේ text wrapping feature එකක් කියන්නේ මොකද්ද text wrapping feature එක පාවිච්චි කරලා අපිට මොන වගේ දේවල්ද word document එක කරන්න පුළුවන් කියලා මම එතනින් එහාට lesson එක අද continue කරගෙන යන්නම්. අපි දන්න දෙයක් තමයි යාළුවනේ මෙන්න මේ විදිහට word document එකකට image object එකක් insert කරගත්තාම by default ඒ image object එක word document එකට insert වෙන්නේ ඔයා දන්නවා ඇති inline with text කියන text wrapping option එකකින්. හැබැයි අපිට පුළුවන් word application එකේ word options වලට ගිහිල්ලා වෙනස් කරන්න by default ඔයාගේ word document එකට picture object එකක් insert කරද්දී මොන text wrapping option එකකින්ද ඒ picture object එක insert වෙන්න ඕන කියන එක අපිට වෙනස් කරන්න පුළුවන්. ඒකට මම කරන්නේ file tab එක click කරලා ඉස්සරලාම මෙන්න මේ විදිහට backstage view එකට එන එක. backstage view එකේ තියෙනවා මෙන්න මේ options කියන section එක මම ඒක click කරනවා. එතකොට මෙන්න මේ විදිහට word options window එක open වෙනවා. word options window එකේ තියෙන option එකක් advanced කියන option එක මම ඒක click කරනවා. advanced option එක යටතේ තියෙනවා cut copy and paste කියලා section එකක්. මේ section එකේ ටිකක් පල්ලෙහාට දුවට බලා ගන්න පුළුවන් insert paste picture as කියලා option එකක්. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ word application එකට ඔයා image object එකක් insert කරද්දී ඒක by default text wrapping option එක මොකක්ද කියලා මෙතනින් select කරන්න. ඔයාලට පේන ඇති කලින් වගේම මෙතන by default තියෙන්නේ inline with text කියන option එක. මම මේක expand කරොත් ඔයාලට පුළුවන් මෙතනින් කැමති text wrapping option එකක් default text wrapping option එක විදිහට select කරන්න. ඔයාලට කැමති නම් image object එකක් insert කරද්දී default option එක විදිහට square කියන text wrapping option එක select කරන්න. ඔයාලට පුළුවන් මෙතනින් මේ option එක select කරන්න. ඒ වගේම අනික් text wrapping options උත් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ option එක පාවිච්චි කරලා default text wrapping option එක ඔයාගේ word application එකේ change කරන්න. text wrapping ගැන කතා කරද්දී යාළුවනේ අපි කතා කරන්න ඕනේ වැදගත් කොටසක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ layout options කියන section එක. දැන් word application එකේදී අපි text wrapping options access කරන ක්‍රම තුනක් ගැන කතා කරා. ඒ ක්‍රම තුනෙන් එක ක්‍රමයක් තමයි අපිට පුළුවන් මේ word document එකට insert කරලා තියෙන picture එකේ text wrapping options හදන්න layout options පාවිච්චි කරලා. කොහොමද අපි layout options access කරන්නේ? අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන image එක උඩ mouse click කරාම මෙන්න මේ විදිහට අපිට පුළුවන් layout options tag එක බලා ගන්න. මේ layout options tag එක click කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් layout options pane window එක. ඔයාලට පේනවා ඇති by default image එකේ text wrapping option එක තියෙන්නේ inline with text කියන option එක. ඊට අමතරව අනෙක් text wrapping options ටිකත් ඔයාලට මෙතන යටින් බලා ගන්න පුළුවන්. දැන් අපි හිතමු මට අවශ්‍යයි කියලා මේ picture එකට square text wrapping option එක insert කරගන්න. එතකොට මට පුළුවන් layout options වලිනුත් මෙන්න මේ square කියන text wrapping option එක මෙන්න මේ විදිහට select කරන්න. මේ විදිහට square කියන text wrapping option එක select කරාම ඔයාලට වෙනස්කම් දෙකක් නිරීක්ෂණය වෙන්න ඇති. එකක් තමයි ඔයාලට පේනවා ඇති ඔයාගේ picture එකේ වම් අත පැත්තෙන් මෙන්න මේ විදිහ anchor tag එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහ anchor tag එකක්. ඒ වගේම තමයි layout options වල disable වෙලා තිබ්බ options දෙකක් enable වුණා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති කලින් තිබ්බේ inline with text කියන option එක. එතකොට මෙන්න මේ යටින් තිබ්බ options දෙක disable වෙලා තිබ්බේ. හැබැයි ඔයා square කියන text wrapping option එක select කරාම අතරම කියනවා නම් square කියන text wrapping option එක විතරක් නෙමෙයි. මෙතන මේ තියෙන අනෙක් ඕනම text wrapping option එකක් select කරාම මෙන්න මේ විදිහට anchor tag එකක් සහ මෙන්න මේ විදිහට options දෙකක් enable වෙනවා. හොඳයි අපි බලමු text wrapping වලදී මෙන්න මේ anchor tag එක සහ layout options වල තියෙන මෙන්න මේ options දෙකෙන් අපිට මොන වගේ දෙයක්ද කරන්න පුළුවන් කියලා. ඔයා ඕනෙම වෙලාවක word application එක පාවිච්චි කරද්දී මෙන්න මේ විදිහට paragraph එකක වම් අත පැත්තෙන් anchor tag එකක් දැක්කොත් ඒකෙන් අදහස් කරන්නේ
මේ Word document එකට ඔයා insert කරලා තියෙන මෙන්න මේ image object එක මේ වෙලාවේ attach වෙලා තියෙන්නේ මෙන්න මේ paragraph එකට කියන එක. ඔයා මොකක් හරි හේතුවක් හින්දා මෙන්න මේ දෙවෙනි paragraph එකේ පිහිටීම වෙනස් කරොත් ඒ කියන්නේ වාට අවශ්‍ය වුණොත් මෙන්න මේ පළවෙනි paragraph එකෙන් අලුතෙන් word එකක් එකතු කරන්න එහෙමත් නැත්නම් පළවෙනි paragraph එක තවත් paragraph එකකට වෙන් කරන්න අන්න ඒ වගේ වෙලාවකදී වාට පේනවා ඇති මේ දෙවෙනි paragraph එකේ පිහිටීම වෙනස් වෙනවා කියලා. අන්න ඒ වගේ වෙලාවට මේ paragraph එකට මේ image object එක attach කරලා තියෙන හින්දා මේ paragraph එකත් එක්කම මේ image object එකත් ඔයාගේ Word document එකේ move වෙන්න පටන් ගන්නවා. ඒක වාට බලා ගන්න පුළුවන්. මෙතන මේ තියෙන layout options tag එක click කරාම එතන වාට පේනවා ඇති ඔයා text wrapping option එක විදිහට මේ වෙලාවේ select කරලා තියෙන්නේ square කියන text wrapping option එක. ඒ වගේම මෙතන වා select කරලා තිනවා move with text කියන option එක. දැන් වාට අවශ්‍ය නම් මේ paragraph එකේ පිහිටීම වෙනස් වෙද්දී මේ image object එකේ පිහිටීම මෙතනම තියාගන්න. එහෙමත් නැත්නම් මේ image එක මෙන්න මේ exact position එකේ තියාගන්න වාට පුළුවන් select කරන්න fix position on page කියන radio button එක. මම මේක select කරන්න. දැන් වාට පේනවා ඇති මේ වෙලාවේ මේ image එක attach වෙලා තියෙන්නේ මෙන්න මේ paragraph එකට. මම මේ paragraph එකේ පිහිටීම වෙනස් කරන්න උඩ paragraph එක තවත් paragraph එකකට මෙන්න මේ විදිහට මම divide කරන්න. වාට පේනවා ඇති තව paragraph එකකට උඩ paragraph එක මම divide කරා. මම මේ lines ටික පොඩ්ඩක් පල්ලෙහාට ගන්නම්. වාට පේනවා ඇති මේ paragraph එක එන්න පල්ලෙහාට ගියත් මේ image එක තාමත් position වෙලා තියෙන්නේ මෙන්න මේ exact location එකේ. ඒ position එක වෙනස් වෙන්නේ නැහැ. හැබැයි ඒ paragraph එක මේ image එක attach වෙලා තියෙන paragraph එක වාට පේනවා ඇති මේ වෙලාවේ තියෙන්නේ මෙන්න මෙතන. මොකද anchor tag එක මේ වෙලාවේ වාට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙතනින්. වාට අවශ්‍ය නම් මේ anchor tag එක ඕනෙම paragraph එකකට මෙන්න මේ විදියට drag and drop කරන්න පුළුවන්. මෙන්න මේ විදියට drag and drop කරන්න පුළුවන්. වාට මේ anchor tag එක අන්න ඒ විදියට ඔයා anchor tag එක ඕනෙම paragraph එකකට attach කරවතින් අන්න ඒ වෙලාවේ මේ image object එක attach වෙන්නේ ඒ paragraph එකට සාපේක්ෂව. මේ වෙලාවේ නම් මේකේ මෙන්න මේ පළවෙනි paragraph එකට සාපේක්ෂව තමයි මේ image එක position වෙලා තියෙන්නේ. අවසාන වශයෙන් යාළුවනේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් text wrapping option එක කොහොමද layout window එක පාවිච්චි කරලා අපිට අවශ්‍ය විදිහට අපේ Word document එකකට apply කරගන්න කියලා. අපිට layout window එක open කරගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි අපිට පුළුවන් picture format tab එකට ඉස්සෙල්ලාම ඇවිල්ලා arrange group එකේ තියෙන wrap text කියන option එක මෙන්න මේ විදිහට select කරන්න. wrap text option එකේ ටිකක් පල්ලෙහාට යද්දි තියෙනවා more layout options කියන link එක ඔයා එක click කරන්න. එතකොට ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට layout window එක open කරන්න. layout window එකේ ඔයාට එතනින් access කරන්න පුළුවන් text wrapping කියන tab එක. දෙවෙනි ක්‍රමය තමයි ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට layout options tag එක click කරලා එතන යටම තියෙනවා see more කියලා link එක. ඔයා ඒ link එක click කරත් ඔයාට පුළුවන් layout window එක open කරගන්න. එතනින් ඔයාට පුළුවන් text wrapping tab එක open කරගන්න. text wrapping tab එකට ආවොතින් ඔයාට බලා ගන්න පුළුවන් අපි අර කලින් lessons වල කතා කරපු text wrapping options ටික ඔක්කොම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට අවශ්‍ය විදියට ඔයා තෝරගත්තු text wrapping feature එකට අදාළව text content එක image එක වටේට කොහොමද තියෙන්න ඕන කියන එක ඔයාට මෙතනින් select කරගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය නම් text content එක ඔයාගේ image එකේ දෙපැත්තෙම තියෙන විදිහට හදාගන්න. ඔයාට පුළුවන් both sides කියන radio button එක select කරන්න. ඔයාට අවශ්‍ය නම් වම් පැත්තෙන් text content එක තියෙන විදිහට හදාගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය නම් දකුණු අත පැත්තෙන් text content එක තියෙන විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේම මේ image එක වටේට ඒ කියන්නේ top, bottom, left, right කියන sides වලින් ඔයාට අවශ්‍ය විදිහට text content එක කොච්චර දුරකින් පිහිටන්න ඕනද කියන එක පවා ඔයාට මෙතනින් select කරන්න පුළුවන්. මම මෙතනින් තෝරන්නම් right only කියන radio button එක. එතකොට මගේ image එකේ text content එක මේ image එකේ දකුණු අත පැත්තට align වෙන විදිහට තමයි arrange වෙන්නේ. ඒ වගේම මට පුළුවන් මේකේ top and bottom margins පවා තීරණය කරන්න. මම මෙතන top එකට දෙන්නම් 0.5 inches කියලා. bottom එකටත් දෙන්නම් 0.5 inches කියලා. ඒ වගේම right side එකට මම දෙන්නම් 0.3 inches කියලා. ඊට පස්සේ මම okay කරන්න. ඔයාට පේනවා ඇති එතකොට මම දුන්න parameters වලට ගැලපෙන විදිහට මේ image එක වටේට text content එක align වෙච්ච විදිය. ඔයාට පේනවා ඇති මේ image එකේ top and bottom margins වලින් 0.5 inches ගානේ තියෙනවා. ඒ වගේම right side එකෙන් ඔයාට පේනවා ඇති 0.3 inches දුරින් තමයි මෙන්න මේ text content එක align වෙලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like කරන්න. ඒ වගේම comment කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ social media platforms වල share කරන්නත් අමතක කරන්න එපා.
මේ වගේම තවත් වීඩියෝ ලෙසන් එකකින් ළඟදිම හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.